ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. They should win this match. ඒගොල්ලෝ මේ මැච් එක මේ තරගය අනිවාර්යයෙන්ම දිනන්න ඕන. සාමාන්‍යයෙන් අවසන් පූර්ව වටේට හරි අවසන් තරගයට හරි යනවා නම් දිනන්නම ඕන මැච් එකක් තියෙනවානේ. ඉතින් මේ මැච් එක තමයි ගැන කියන්නේ මම මේ. They should win this match. ඒගොල්ලෝ මේ මැච් එක දිනන්න ඕන. Will Sri Lankan team win the match? Will Sri Lankan team win the match? Sri Lankan team එක match එක දිනයිද? Sri Lankan team එක match එක දිනයිද? Will Indian team win the match? Sri Lankan වෙනුවට Indian කොටස දාලා ඒ රට දාලා හදලා තියෙන. ඒකට will Indian team win the match? Indian team එක match එක දිනයිද? ඒ වගේ රටවල් වෙනස් කරලා ඔය දේ වාට කියන්න පුළුවන්. The match will start at 2:30. The match will start at 2:30. මැච් එක පටන් ගන්නේවි 2:30ට. මැච් එක පටන් ගන්නේ 2:30ට. දැන් අපිට කියන්න ඕන නම් මැච් එක පටන් ගන්නේ 3ට කියලා. The match will start at 3. The match will start at 3. 4ට. The match will start at 4. The match will start at 4 කියලා කියන්න පුළුවන්. ඔයාලට මැච් එක පටන් ගන්නේ කීයටද කියලා දැනගන්න ඕන නම් what time does the match start? What time does the match start? මැච් එක පටන් ගන්නේ කීයටද? What time කියන්නේ කීයටද? Does the match start? මැච් එක පටන් ගන්නේ කීයටද? ස්ටාර්ට් කියන්නේ පටන් ගන්නවා. He has to come that day. He has to come that day. ඔහුට එදාට එන්න සිද්ධ වෙනවා. ඔහුට එදාට එන්න සිද්ධ වෙනවා. He has to come that day. අපිට ඕක කියන්න ඕන නම් ඔහුට එදාට යන්න සිද්ධ වෙනවා. He has to go that day. He has to go that day. ඔහුට එදාට ගේන්න සිද්ධ වෙනවා. He has to bring that day. He has to bring that day. එන්නේ වගේ වෙනස් විදිහට කියන්න පුළුවන්. There is a clinic on Monday at 7. සායනයක් තියෙනවා සඳුදා 7ට. සායනයක් තියෙනවා සඳුදා උදේ 7ට. වයසක වැඩි හිටිය අය බලලා සමහරට නිදහස් විදිහට එහෙම නැත්නම් අපි කියන්නේ ෆ්‍රී කියලා නොමිලේ සායන පවත්වන අවස්ථා තියෙනවා. ඒ වගේ දවසක සමුදා දවසක 7ට තියෙනවා. There's a clinic on Monday at 7. He should give up smoking. He should give up smoking. ඔහු දුම් බීම අත්හරින්න ඕන. ඔහු දුම් බීම අත්හරින්න ඕන. එහෙම නැත්නම් මේ බෙහෙත් බොන එකේ ප්‍රතිඵලයක් නැහැ. ડોක්ටර් කෙනෙක් වෛද්‍යවරයෙක් වුණත් එහෙමනේ කියන්නේ. should give up smoking. බෙහෙත් බිව්වත් නැතත් ස්මෝක් කරන එක හොඳ දෙයක් නෙමෙයි. He should give up කියන්නේ අත්හරිනවා. He should give up smoking. Tell him to take them regularly. Tell him to take them regularly. එයාට කියන්න ඒවා ගන්න කියලා දිගින් දිගටම නවත්තන්නේ නැතුව ගන්න කියලා. දිගින් දිගටම කියන එක තමයි regularly විධිමත් විදියට. එහෙම නැත්නම් regularly කියන්නේ දිගින් දිගටම කියන එක තමයි තේරුම. Tell him to take them regularly. දිගින් දිගටම ඒවා ගන්න කියන්නේ. දිගටම ගන්න කියන්නේ ඒවා. He is an innocent man. He is an innocent man. ඔහු අහිංසක පුද්ගලයෙක්. He is an innocent man. He is an bad man. He is a bad man කියලා කියන නරක පුද්ගලයෙක්. එතකොට මෙතන කියන්නේ he is an innocent. innocent කියන්නේ අහිංසකයි කියලානේ. he is an innocent man. එතකොට අපි කියමුකෝ good කියලා. he is a good man. he is a good man. ඔහු හොඳ පුද්ගලයෙක්. මේ විදිහට තමයි වෙනස් කරලා කියන්නේ. පොඩි ළමයින්ට තරවටු කරනවා ගහනවා දැක්කොත් එහෙම වාට කියන්න පුළුවන් don't hit him. එයාට ගහන්න එපා. don't hit him. එයාට ගහන්න එපා. ඇයට ගහන්න එපා. don't hit her. ඇයට ගහන්න එපා. don't hit her. නිසංසලාට ගහන්න එපා. don't hit නිසංසලා. don't hit නිසංසලා. ඒ වගේ නම් වෙනස් කරලා පුද්ගලයන් වෙනස් කරලා කියන්න පුළුවන්. please let him go. please let him go. එයාට යන්න දෙන්න. කරුණාකරලා එයාට යන්න දෙන්න. ඔයාලා හිර කරගෙන ඉන්නවා සමහර ඉස්කෝලේදී විහිළුවට වගේ කරනවා නේද? කට්ටියක් එකතු වෙලා එක්කෙනෙකු හිර කරගෙන ඉන්නවා. ඒ වගේ වෙලාවට කියන්න පුළුවන් please let him go. එයාට යන්න දෙන්න. please let her go. please let her go. කරුණාකරලා එයාට යන්න දෙන්න. please let someone go. කරුණාකරලා සමන්ට යන්න දෙන්න. ඒ වගේ වෙනස් කරලා කියන්න පුළුවන් ඔයාට. Don't you have his phone number? Don't you have his phone number? එයාගේ දුරකථන අංකය phone number එක ඔයාගේ ළඟ නැද්ද? Don't you have his phone number? Don't you have mother's phone number? Don't you have mother's phone number? අම්මගේ phone number එක ඔයා ළඟ නැද්ද? එහෙම කියලා අහනවනේ. Don't you have father's phone number? තාත්තගේ phone number එක ඔයා ළඟ නැද්ද? ඒ වගේ වෙනස් විදිහට කියන්න පුළුවන්. I can't say that exactly. Exactly කියන්නේ හරියටම කියන එක. හරියටම. එතකොට මොකද්ද මේකේ අදහස වෙන්නේ? I can't say that exactly. මට ඒක හරියටම කියන්න බෑ. මොන හරි දෙයක් ගැන හොත් watch time එකක් කියන්නේ ඔයා දන්නේ නැත්නම් ඒක මට හරියටම කියන්න බෑ. I can't say that exactly. එතකොට එයාට ඒක හරියටම කියන්න බෑ. She can't say that exactly. say කියන්නේ කියනවා කියන එක. She can't say that exactly. එයාට ඒක හරියටම කියන්න බෑ.
There's no doubt about that. There's no doubt about that. ඒ ගැන සැකයක් නෑ. ඒ ගැන සැකයක් නෑ. There's no doubt about that. ඒ ගැන නම් සැකයක් නෑ. මේකම තමයි වෙන්නේ. ඒ ගැන කිසිම සැකයක් නෑ කියලා කියන්න පුළුවන් අපිට. There's no doubt about that. doubt කියන්නේ සැකය. ඔයා වැඩ කරගෙන යන විදිය, ඉස්කෝලේ ඉගෙනුම් ලබන විදිය, එහෙම නැත්නම් ඉහළ විදියට ගොඩක් විදියට මිනිස්සුන්ගේ වර්ණනා පැසසුම් ලබනවා නම් එතකොට කාලයත් එක්ක ඔයා සමාජයේ කැපී පෙනෙනම චරිතයක් වේවි. කැපී පෙනෙන කියන්නේ prominent කියන එක. prominent කියන්නේ කැපී පෙනෙන. You will be a prominent character. character කියන්නේ චරිතය කියන එක. In society සමාජයේ you will be a prominent character in society. ඔයා සමාජයේ කැපී පෙනෙන චරිතයක් වේවි. I gave him a cloud මෙතන cloud කියලා කියන්නේ වලාකුළට නෙමෙයි මොකද්ද සාමාන්‍ය වැරද්දක් කරොත් පොඩි ළමයිට නම් අපි මොකද්ද කරන්නේ ටොක්ක්ක් අයින්නවා කියන්නේ අන්න ඒක තමයි I gave him a cloud කියලා කියන්නේ මෙතන ටොක්ක්ක් අයින්නවා කියන එක I gave him a cloud ඔහුට ටොක්ක්ක් එන්න මම ඔහුට ටොක්ක්ක් එන්න ඔයාලා ගෙදර ඉන්න පොඩි ළමෙක් වගේ මල්ලේ පොඩි ළමෙක් යාට කිසිම දෙයක් තේරෙන්නේ නැහැ නේ ඉතින් එයා මොකද්ද කළේ your brother broke your toy කියන්නේ සෙල්ලම් බඩුව කියන එක broke කියන්නේ කැඩුවා කියන එක your brother broke your toy වාගේ සෙල්ලම් බඩුව මල්ලි කැඩුවා your brother broke your toy your brother broke your bicycle වාගේ මල්ලි වාගේ බයිසිකලේ කැඩුවා he has to walk on wheelchair wheelchair කියන්නේ රෝද පුටුවනේ එතකොට රෝද පුටුවෙන් යන්න වෙන්නේ හේතු මොනවාද ගොඩක් වෙලාවට කකුල් දෙක පන නැත්තම් එහෙම නැත්තම් අංශභාගය හැදිලා කියලා හිතන්නේ එහෙම නැත්තම් ගහගෙන මොනවා හරි වෙලා කකුල ප්‍රශ්නයක් ඇති වෙලා එහෙම නැත්තම් ස්නායු වල ප්‍රශ්නයක් ඇති වෙලා ඒ වගේ වුණාම අනිවාර්යයෙන්ම යන්න වෙන්නේ wheel chairs වල තමයි. He has to walk on wheelchair. ඌට යන්න සිද්ධ වෙන්නේ wheelchair එකකින්. එයාට රෝද පුටුවකින් යන්න වෙන හේතුව මෙතන තියෙනවා. His nerves aren't working. Nerves කියලා කියන්නේ මොකද්ද? Nerves කියලා කියන්නේ ස්නායු කියන එක. ස්නායු. එතකොට එයාගේ ස්නායු වැඩ කරන්නේ නැහැ. ස්නායු වැඩ කරන්නේ නැත්නම් ඇඟපත පණ නැති වෙනවා. His nerves aren't working. ඔහුගේ ස්නායු වැඩ කරන්නේ නැහැ. Are you coming to watch the match? දැන් මේ දවස්වල IPL සීසන් එකනේ. IPL උත් යනවා. ඉතින් මැච් එක බලන්න ඔයා එනවද කියලා අහනවා. මැච් එක බලන්න ඔයා එනවද කියලා අහන්නේ මෙහෙමයි. Are you coming to watch the match? එතකොට කොහොමද අහන්නේ අපි? එයා මැච් එක බලන්න එනවද? Is she coming to watch the match? ආ වෙනුවට is යොදලා is she coming to watch the match? Don't be shy to address the gathering. shy කියලා කියන්නේ ලැජ්ජාව කියන එක. shy කියන්නේ ලැජ්ජාව කියන්නේ address කියන්නේ අමතනවා කියන එක. gathering කියලා කියන්නේ රැස් වෙලා සිටින සමු කණි කට්ටිය රැස් වෙලා ඉන්න පිරිස. Don't be shy to address the gathering කියන්නේ ලැජ්ජ වෙන්න එපා රැස් වෙලා ඉන්න පිරිසව අමතන්න. ලැජ්ජ වෙන්න එපා රැස් වෙලා ඉන්න පිරිසව අමතන්න. Don't be shy to address the gathering. They are here to greet you. Greet you කියන්නේ ආචාර කරනවා කියන එක. greet කියන්නේ ආචාර කරනවා කියන එක. They are here to greet you. ඔයාට ආචාර කරන්න තමයි යාළුවා මෙතනට ඇවිල්ලා ඉන්නේ. මම නැත්තම් ඔයාට සුබ පතන්න ආචාර කරන්න සුබ පතන්න තමයි මෙතනට ඇවිල්ලා ඉන්නේ. මෙතන රැස් වෙලා ඉන්නේ. They are here to greet you. greet කියන්නේ ආචාර කරනවා සුබ පතනවා කියන එක. අර කතාවක් වේදිකාවක් ඉදිරියට ගිහලා කතාවක් පවත්වන්න හදනකොට ඔයා මුලින්ම කියන කාරණාව තමයි මේ. I welcome all of you for this occasion. welcome කියලා කියන්නේ සාදරයෙන් පිළිගන්නවා. all of you ඔගොල්ලෝ සැවොම for this occasion මේ අවස්ථාවට I welcome all of you for this occasion. මේ දවස්වල ගොඩක් වෙලාවට අපිට අහන්න දකින්න දේවල් තමයි accident වලින් මත රියානුතුරු වලින් කෙනෙක් මිය යනවා කියන එක සාමාන්‍ය සුලභ දෙයක් වෙලා තියෙනවා. He died from an accident. ඔහු මැරුණේ from an accident. රියානුතුරකින්. ඔහු මැරුණේ රියානුතුරකින්. He died from an accident. එතකොට ඇය මැරුණේ රියානුතුරකින්. She died from an accident. එහෙම කියලා කියන්නේ accident කියන්නේ රියානුතුර. Is he mad? Man කියලා කියන්නේ පිස්සුවනේ. Is he mad? ඔහුට පිස්සුද? එයාට පිස්සුද කියලා අහන්නේ is he mad? ඇයට පිස්සුද කියලා අහන්නේ කොහොමද? Is she mad? ඇයට පිස්සුද? ඔයාට පිස්සුද? Are you mad? He is asking me to jump over the wall. Jump කියන්නේ පනිනවනේ. Over the wall කියන්නේ වැටින්. එහෙම නැත්නම් තාප්පෙන් පනින්න තමයි මේ අනගහන්නේ. He is asking me to යා කියනවා මට to jump over the wall. යා කියනවා මට තාප්පෙන් පනින්න කියලා. over the wall උඩින් පනින්න කියලා. He has done a mistake. ඔහුගෙන් වැරද්දක් වෙලා තියෙනවා.
අත්තරද්දක් කළා දෙන මිස්ටේක් කියලා කියන අත්තරද්ද කියන එක yes ගන්න මිස්ටේක්. ඔව් වැරද්දක් කරලා තියෙනවා. he didn't do it deliberately කියලා කියන්නේ හිතාමතාම කියන එක. එතකොට he didn't do it කියන්නේ එයා ඒක කළේ නෑ. එයා ඒක හිතාමතාම කළේ නෑ. ඊ වැරද්ද එයා හිතාමතාම කළේ නෑ කියන කතාව තමයි මෙතන කියන්නේ. he didn't do it deliberately. එතකොට මම ඊ වැරද්ද හිතාමතාම කරේ නෑ. ඉබේමයි සිද්ධ වුනේ. හිතලා කරපු දෙයක් නෙමෙයි කියලා කියනෝනේ අපි. I didn't do it deliberately. I didn't do it deliberately. forgive කියන්නේ සමාව දෙනවට. forgive. I forgive him for the first time. I forgive him for the first time. for the first time කියන්නේ පළවෙනි වතාවට. පළවෙනි වතාවට මම එයාට සමාවක් දෙනවා. එහෙම කියලා සමාව දෙන අවස්ථා තියෙනවනේ. තුන් පාරක් බැලුවොත් තමයි එතන පස්සේ තමයි දඩුවමක් දෙන්න ඕනේ. I forgive him for the first time. මම ඔහුට පළවෙනි වතාවට සමාව දෙනවා. He should learn a lesson from this. lesson කියන්නේ පාඩමක්. a lesson කියන්නේ පාඩමක්. from this කියන්නේ මේකෙන්. He should learn a lesson from this. එයා මේකෙන් පාඩමක් ඉගෙන ගන්න ඕනේ. එයා මේකෙන් පාඩමක් ඉගෙන ගන්න ඕනේ. වැරද්දක් කරා නම් දඬුවමක් විදියට පාඩමක් අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕන ඕනම කෙනෙක්. එතකොට තමයි ඕනම කෙනෙක් හැදෙන්නේ. He should learn a lesson from this. What did the doctor give you? What did the doctor give you? give කියන්නේ දෙනවනේ. එතකොට මොකද්ද මේ අහන්නේ? What did the doctor give you? ડોක්ටර් ඔයාලට මොනවද දුන්නේ? බෙහෙත් ගන්න ගියාට පස්සේ සමහරට බෙහෙත් එක එක වර්ග එක එකන සමාන જાති බෙහෙත් දෙනවනේ. ඒක නිසා තමයි අහන්නේ ડોක්ටර් ඔයාලට මොනවද දුන්නේ? What did the doctor give you? He gave me a prescription. Prescription කියන්නේ තුන්ඩුවක් කියලා කියන්නේ. බෙහෙත් පට්ටෝරුවක්. He gave me a prescription to buy at the pharmacy. At the pharmacy කියන්නේ pharmacy යෙන්. එතකොට pharmacy මිලදී ගන්න බෙහෙත් පට්ටෝරුවක් දුන්නා doctor. He gave me a prescription to buy at the pharmacy. Pharmacy මිලදී ගන්න බෙහෙත් පට්ටෝරුවක් මට doctor දුන්නා. Do you have money to buy them? Do you have money to buy them? ඔයාට ඒව ගන්න සල්ලි තියනවද? ඔයාට ඒව ගන්න සල්ලි තියනවද? ගොඩක් වෙලාවට බෙහෙත් වර්ග නම් සමහර බෙහෙත් වර්ග ගොඩක් ගණන් ඒවා තියනවා. ඉතින් ඔයාට ඒව ගන්න සල්ලි තියනවද? Do you have money to buy them? buy කියන්නේ මිලදී ගන්නවා. I borrowed from my mother. අම්මට දෙන්නම් කියලා අම්මටනේ තියෙන වෙලාවක දෙන්නම් කියලා රුපියල් 2000ක් වගේ අම්මගෙන් ඉල්ල ගන්නවා කියලා හිතනවා. එතකොට මොකද ණයට ගැනීමක් නෙමෙන්නේ නේ. ණයට ගැනීමක් තමයි වෙන්නේ. ඒක නිසා තමයි borrow කියලා කියන්නේ ණයට ගන්නවා කියන එක. I borrowed from my mother. මම අම්මගෙන් ණයට ගත්තා කියන එක තමයි මෙතන අදහස් වෙන්නේ. I borrowed from my mother. I gave her some to solve. ගණන් හදන්න දෙනවනේ. පුංචි කාලේදී වුණත් ඉස්කෝලේ යන දවස්වල ගණන් හදන්න දෙන ගුරුතුමී ඉස්කෝලේදී ගණන් හදන්න දෙනවා. ඒක තමයි කියන්නේ I gave her some කියන්නේ ගාණක් හදන්න. ගාණක්. to solve කියන්නේ විසඳන්න. ගාණක් විසඳන්න. මට ගාණක් හදන්න මම එයට දුන්නා. She couldn't do it. ඇයට ඒක කරන්න බැරි වුණා. She couldn't do it. I couldn't do it. මට ඒක කරන්න බැරි වුණා. I couldn't do it. මට ඒක කරන්න බැරි වුණා. couldn't කියන්නේ බැරි වුණා කියන එක. She couldn't do it. මෙතන memory කියලා කියන්නේ මතකය කියන එක. good හොඳ memory. හොඳ memory එකක්. එහෙම නැත්නම් හොඳ මතකයක්. She doesn't have a good memory. එයාට හොඳ මතකයක් නැහැ. සමහර අයට එක වතාවක් කිව්වම ආයි කියන්න ඕනේ නැහැ. හොඳට මතකෙ ඉන්නවා. නම් සමහර අයට කොයිතරම් කියලා දුන්නත් මතකෙ රැඳෙන්නේ නැහැ. ඒක තමයි මෙතන කියන්නේ. She doesn't have a good memory. I rode the bicycle for an hour. Rode කියන්නේ පදිනවා කියන එක, පැද්දා කියන එක. I rode the bicycle for an hour. bicycle කියන්නේ bicycle for an hour. පැයක් විතර මම bicycle පැද්දා. bicycle පදින එක හොඳම දෙයක් තමයි. ශරීරයට ව්‍යායාමයක්, exercise එකක්. I rode the bicycle for an hour. මම පැයක් විතර bicycle පැද්දා. I went to swim in the river with my friends. එතකොට swim කියන්නේ පීනනවා. in the river කියන්නේ ගඟේ with my friends මගේ යාළුවොත් එක්ක. I went to swim in the river with my friends. මම ගියා පීනන්න ගඟේ මගේ යාළුවොත් එක්ක.